සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අද ඔයගොල්ලන්ට මම ගෙනත් තින්නේ Icad කියන මොඩෙල් එකේ valve automatic open කරන උපාංගයක්. ඉතින් මේක automatic open කරනවා කියන්නේ සාමාන්‍යයෙන් මේක liquid ඒවා නැත්නම් wet drive suction and discharge වලට පාවිච්චි කරන valve එකක් ඔය තියෙන්නේ. ඉතින් මේකෙදී අපිට පුළුවන් PLC එකෙන් control කරන්න පුළුවන් මේක යම් දුරක ඉඳගෙන අපිට මේක ඕන විදිහට control කරලා මේක ඇතුලින් අපිට ගන්න ඕනේ කියන්නේ එක්කෝ තෙලක් වේවා ඔයිල් එකක් වේවා එහෙම නැත්නම් අපි හිතමු බීමක් වේවා මොන හරි දෙයක් අපි යම් කිසි කර්මශාලාවක ඇතුලේ වෙන තැනකට පම්ප් කරනවා නම් මේක ඇතුලෙන් අපිට යම් කිසි ප්‍රමාණයකට ඒකින් valve එක ඇරලා අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. මෙහි උඩ තියෙනවා පාඨාංක සහිත කොටසක්. මම ඒක පැත්තට හරවනකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔතෙන්දී ඕගොල්ලන්ට පේනවා මේකට සප්ලයි එක දෙන එක සහ PLC වලට ඉන්පුට් වලට දෙන පැත්ත. මේ තියෙන මැග්නට් එකක් ඔය තියෙන්නේ. මේකේ දෙපැත්තම තියෙන මැග්නට් එකක්. ඉතින් මේ ඕක ඔය අතින් මම මෙහෙම කරකවනවා වගේ පෙන්වුවට ඕක අතින් ඇත්තටම කරකවන්න බෑ. මේක වැඩ කරන්නේ මැග්නට් එකට විතරයි. මැග්නට් එකෙන් විතරයි ඒක ඇති වෙන මැග්නට් එකෙන් විතරයි ඔක කරකවන්නේ. ඉතින් ඒක අනුව ඔය වැල් එක අරින වහන එක කරන්නේ මේ මැග්නට් එකෙන්මයි. ඉතින් අපිට කොහේ හරි දුරක ඉඳගෙන මේ වැල් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේක අපි කිව්වොත් එහෙම Icad Actuator කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් ඔන්න ආකාරයෙන් අතට බස්සලා තමයි තියෙන්නේ. මේ තියෙන්නේ උඩින් පෙන්වන්නේ ඒකේ ඒ වැල් එක අරින වහන ප්‍රමාණය තමයි ඔතනින් පෙන්වන්නේ 100ට කොච්චර කරලාද කියලා percentage එකකින් අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් සමහර මේ ෆාම් ඔයිල් එහෙම නැත්නම් පොල් තෙල් නැත්නම් බීම හදන කම්පැනි වල එහෙම මින් මේ જાති ඇක්චුවේටර් බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයගලන්ට අන්තිමට ඩයග්‍රෑම් එකක් දාන්නම්. කොහොමද මේක PLC එකට සහ power supply අපි කොහොමද දෙන්නේ කියලා. 20 mA වලින් තමයි මේක PLC වලින් output වෙන්නේ.